ඔයාලා දන්නවද මෙන්න මේ තියෙන උක් දණ්ඩට මාර වැලියු එකක් ලබා දෙන්න පුළුවන් වෙනවා කියලා? ඉතින් වැඩි කතා නෑ, මං පෙන්නන්නම් කොහොමද මේකට වැලියු එකක් ලබා දෙන්නේ කියලා. මේ දණ්ඩෙන් රුපියල් 300ක් විතර හොයන්න පුළුවන්. කොහොමද වෙන්නේ? මේක මේ විදිහට නිකන් තිබ්බට මෙන්න මේ මැෂින් එකට දැම්මට පස්සේ මේකෙන් එන්නේ ජූස් එක. ඒක කොහොමද සල්ලි වෙන්නේ? ඒක වැලියු ඇඩඩ් එකක් වෙන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. වාව්, කොහොමද වැලියු ඇඩඩ් එක ලැබෙන විදිය? මෙන්න මේ විදියට ගන්න පුළුවන් සුපිරිම විදියට. ඊට පස්සේ අපි නැවතත් මෙන්න මේ විදියට ඇතුළට දානවා. ෂා, මාර විදියට යුස ටික අපිට ලැබෙනවා. දැන් මම මැෂින් එක ඕෆ් කරලා ඔයගොල්ලන්ට නිෂ්පාදනය පෙන්වන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අපි මේ විදිහට වැහුවා මැෂින් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි ගන්නවා අපේ ජූස් එක කොහොමද එන්නේ කියලා. අම්මට සිරි. ඉතාමත් ලස්සනට මෙන්න මේ විදිහට ෆිල්ටර් වෙලා තියෙන්නේ. ෆිල්ටර් වෙලා රොඩු ටික උඩ තියාගෙන ජූස් එක අපිට ලස්සනට එනවා. බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපිට උක් ජූස් එක ලැබෙන්නේ. සෞඛ්‍යයට හිතකර සුපිරිම සුදු යකඩ වලින් හදලා තියෙන මේ මැෂින් එකෙන් එන නිෂ්පාදනය ගැන ඉතින් ආයි කියලා වැඩක් නෑ. මං ඉන්දියාවේ ගිහිල්ලත් ඔයගොල්ලන්ට වීඩියෝ එකකින් පෙන්නුවා. ඒ මැෂින් එකම තමයි අද මගේ ගාව තියෙන්නේ. මෙන්න මේ මැෂින් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මාර විදිහට සල්ලි හොයන්න. ඉතින් තිබිච්ච උක් දණ්ඩට වෙච්ච දේ මොකද්ද කියලා ඔයගොල්ලන්ට දැන් හිතා ගන්න පුළුවන්. රුපියල් 300 ගානේ විකුණුවත් ඔයගොල්ලන්ට දවසට කීයක් මේවා විකුණන්න පුළුවන්ද? කොහොමද වැලියු ඇඩඩ් එක ලැබුණේ? මගේ මේ යාළුවා ලබලා දුන්නු නිෂ්පාදනය මං බීලා පෙන්නන්න යන්නේ. මාරම ක්වොලිටි, මාරම සුපිරි. ඉතින් මේ වගේ මැෂින් එකක් ඔන්න හැමෝම අහනවා දැන් මිල කීයද කියලා. රුපියල් 1,85,000 ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. බොහොම ඉක්මනින් කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයට එන්න කතා කරන්න මැෂින් එකක් අරගෙන යන්න. ඔයගොල්ලෝ එනකම් මං ඉන්නවා බලාගෙන.